මෙම දිව පූජා යාගය ඔබ වෙත ගෙනීමට හැකිවන්නේ ස්වර්ගස්තව පස්මසක් සපිරෙන ආදර සැමියාණන් පියාණන් මුත්තනුවන් වන දොන් ජෝසප් ගාමිණී එදිරිසිංහ මහතාගේ ආත්මය වෙනුවෙන් දෙවිතුන් යදින ආදරණීය බිරිඳ ඇතුළු පවුලේ ආදරණීයන් සැම විසින් දක්වන බැතිබර දායකත්වේනි ඔබ අප සමග නොසිටින බව අප හදවත් තවද නොපිලිගනි ඔබ අපට ජීවිතයද ශක්තියද විය ඔබ නොමැති නත්තල පෙරමෙන් නොවන අතර ඔබ නොමැතිව දැනෙන වේදනාව කිසිදා පහව නොයනු ඇත අප ඔබට බොහෝ ආදරය කරන අතර නිතර සිහි කරන්නෙමු ස්වාමිනි ඔහුට නිත්‍ය සන්තර්පණය ලබා දුන මැනව සුවිශුද්ධ දිව්‍යාගය බැතිසිතින් දායකත්වය ලබා දුන්නේ සෑම සියලු දෙනා සහ එම පවුල්වල ඒ පවුලේ සෑම සියලු දෙනා වෙනුවෙන් මේ යාගයේ ආරම්භයේදීම දෙවි මහෝත්තමයන් වහන්සේට අපි ආක්ෂා කරමු කනලව් කරමු පියාණන් වහන්සේගේද පුත්‍රයාණන් වහන්සේගේද සුදාත්මයාණන් වහන්සේගේද නාමයෙන් ආමෙන් අප ස්වාමීන් වන ජේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ වරප්‍රසාදයත් දෙවිපියාණන් වහන්සේගේ ප්‍රේමයත් සුදාත්මයන් වහන්සේගේ සහභාගීකමත් ඔබ සියලන් සමග පවතිවා ඔබ සමගද පවතිවා අපේ ජීවිතවල සමහර වෙලාවට ස්ථීරත්වය නැතිකම තිබෙනවා අරමුණක් නැතිකම තිබෙනවා මේ දෙක නොමැතිව අපි ස්වාමිනී ස්වාමිනී කියලා අපි කෑ ගහන අවස්ථාවල් තියෙනවා පිළිතුරු නොලැබුණාම දෙවියන් වහන්සේව අවිශ්වාස කරලා अपे विश्वास दुर्वल स्वामी साम कुमरुंद सियलु बलैति देविंदुंद वन जेसु स्वामी दुनी करुणा कल मैनव स्वामिनी करुणा कल मैनव खन्ने मरिया वहां से गे नुपान देव पुत्र यानान वन जेसु क्रिस्तुनी करुणा कल मैनव क्रिस्तुनी करुणा कल मैनव मिनिस बावगा धर्मयानंद पियानन वहां से गे महिमे उदवन जेसु स्वामी दुनी करुणा कल मैनव ස්වාමිනී කරුණා කර මැනව සියලු බලත දෙවියන් වහන්සේ අපට කරුණා කර අපගේ පව් කමා කර සදා ජීවනයේට අප පමුණුවන සේක්වා ආමේ අපි යාක්ෂා කරමු දෙවී ස්වාමිනී ඔබ වහන්සේගේ බල පරාක්‍රමයෙන් යුතුව අප වෙත වැඩිය මැනව उपवांसेगे बल महिमेन्पट सहायो मेनव अपे पौकम नुबला
उपवहंसे दयाबर वरमापट दान कल मैनव मिकी उपहाशुदात्मयान सामग एक मधुवियान सदाहम वेड श्रीनाऊद राज काम करनाऊद उपवहंसे पुत्र नाप गे मुस्वामींदवन जे सुस्कृत वहांसे उदिशा मापट लेवा यसाया दिवस्वर्यागे पोतिन उपुटागत कोटसकी जुदा देशे ही सेनक में गीय गायन काल्यक पेमिनेन्ने अपट बालवात नुवरा कैत कोटु पावरु बैंद अप रकगान्नो देविदानोमय हरिदे करन सेनगाक्वन विश्वासवंत जनतावट देशेट एतुलु वीमट हैकिवन लेस वासाल दोरटु हरिनु मैनव तिरसर अरमुनु एतिव ओब किरे विश्वासे तबन सियलु दिना हटम समिदुनी ओब सदा सामय दिन सेक सदा हटम समिदुन किरे विश्वासे तबन तबन इतुमानो ओब समदा आरक्षा करन सेक इतुमानो उडगु आय पहत कल सेक ओन विसु बालवत नगर बिंदहेलु सेक एहि पौरु पोडिपट्टम कोट दूविल्लट दमूसेक पीडित वूवो ए मत दैन एविदिति ओवुन्गे पादवलिन ओहो एवा पागादमति देव वचने मेसे देवियन वहन्सेट सोस्त्र वेवा ओबगे पिलितुर समिदुन्गे नामेन वडिन तेनत्ते आसिरि लद्दाह वडिन तेलत्ति आसिरिलन दाह समिदुंट स्तुति करन्न मंद एतुमानो यहपत्य एतुमानगे तिरपेम सदा कालेट पवत्नेय समिदुंगे नामयिन वडिन तेलत्ति आसिरिलन मिनिसा केरेही विश्वासे तबीमट वडा सामिदुन केरेही विश्वासे तबीमे यहापति अधिपतीन केरेही विश्वासे तबीमट वडा सामिदुन केरेही विश्वासे तबीम यहापति सामिदुन ये नामयिन वडिन तेरते आसिरिलंदा दमिटु कामे दोरटु मट हर दिन एविट मम तुलवि समिधुंट स्तुति करानिमी मिन्न समिधुंगे दोरटुव दहमियो एन एतुलवन्नोय मम ओबट स्तुति करानिमी मंद ओब मट पिलितुरु दी मागे गैलवीम ओसेक समिधुंगे समिदुनी देन अप गैलवु मैनव समिदुनी देन अपट जायात कर दुन मैनव समिदुनगे नामेन वडिन तेनत्ते आसिरी लद्दाह समिदुनगे मालिगावे सिटी अपि समिदुनगे मालिगावे सिट अपि ओबट आसिरी पतमु समिदानो देविदानोय एतुमानो अपालोकवत करन सेक उत्कर्षवत लेस प्रीतियन इपिली एक रोप पुदसुन करा पानगन्न समिदुन्गे नामयिन वडिन तेनत्ते आसिरी लद्दाह सुपचनद Oh,
ජෙරුසලමට සුභාරංචිය ගෙනෙන දූතයාණනි, හඬ නගා ප්‍රකාශ කරන්න, බිය නොවී උස් හඬින් ඔබේ දෙවිදානෝ වඩින සීකැයි ජුදාහි නගරවලට ප්‍රකාශ කරන්න. මහෝත්තම දෙවි ස්වාමින් වහන්සේ බලපරාක්‍රමයෙන් වඩින සීක. ස්වාමීන් වහන්සේ ඔබ සමග වන සේක්වා. ඔබ සමගද වන සේක්වා. සුවිශේෂක මතයුතුමා විසින් ලියා තිබෙන දේව වාක්‍ය නමසේය. ස්වාමීනි ඔබ වහන්සේට මහිමය වේවා. ජේසුස් වහන්සේ ශ්‍රිය ශ්‍රාවකයන්ට මෙසේ කීසේක. ස්වර්ගයේ වැඩවසන මාගේ පියාණන් වහන්සේගේ කැමැත්ත ඉටු කරන අය මිස මට ස්වාමිනී ස්වාමිනී කියන සියල්ලෝම ස්වර්ග රාජ්‍යයට ඇතුළු නොවන්නෝය. එහෙයින් යමෙක් මාගේ වචනය අසා ඒවා පිළිපදීද ඔහු පර්වතය මත තමාගේ ගෙය තනාගත් නැනවතෙකුට සමානය. වැසි වැස ජලය ගලා සුළඟ හමා ඒ ගෙට ගැසීය. එය පර්වතයක් මත පිහිටි බැවින් බිඳ නොවැටිනි. තවද යමෙක් මාගේ වචනය අසා ඒවා නොපිළිපැදීද ඔහු වැලි මත ගෙය තනාගත් අනුවන මනුෂ්‍යයෙකුට සමානය. වැසි වැස ජලය ගලා සුළං හමා ඒ ගෙඩ ගැස්වීය. එය බිඳ වැටිනි. එහි වැටීමද ඉතා භයංකාර විය. සම්විධානන් වහන්සේගේ සුභාරංචිය නමස්සේය. ක්‍රිස්තුනි ඔබ වහන්සේට ප්‍රශංසා වේවා. සුවිශේෂක වාක්‍ය මගින් අපගේ පව් මැකේවා. ආමෙන්. ප්‍රේමවන්තේනි ස්වාමිනී ස්වාමිනී කියන හැමෝම ස්වර්ග රාජ්‍යයට යන්න හින කවුද යන්නේ? ස්වාමිනී ස්වාමිනී කියන හැමෝම යන්නේ නැත්නම් ස්වාමින් වහන්සේ අදහස් කරන්නේ කවුද? ඒක ලොකු ප්‍රශ්නයක් අපිට. ස්වාමින් වහන්සේ කියන්නේ ස්වාමිනී ස්වාමිනී කියා කියන අය ස්වර්ග රාජ්‍යයට යන්න, හැබැයි යන කට්ටියක් ගැන කියනවා. ස්වර්ගයේ වැඩවසන මාගේ පියාණන් වහන්සේගේ කැමැත්ත කරන අය. එතකොට මොකද්ද පියාණන් වහන්සේගේ කැමැත්ත? පියාණන් වහන්සේගේ ඊළඟට අපි හොයන්න ඕන මොකද්ද පියාණන් වහන්සේගේ කැමැත්ත කියලා. පියාණන් වහන්සේගේ කැමැත්ත තමයි ප්‍රේමන්තිනි ස්වාමින් වහන්සේ තුළ පළවෙනි දේ තමයි ස්ථීරත්වය. මේ ස්ථීරත්වය කියන එක හරි වැදගත්. දෙවියන් තුළ තිරසර අරමුණක් තියෙන්න ඕනේ. ඒ වගේම තමයි විශ්වාසයක් තියෙන්න ඕනේ. අපි ජීවිතවල දෙවියන් වහන්සේ තුළ යැපෙද්දී, දෙවියන් වහන්සේ තුළ යැපෙද්දී අපේ අරමුණ, අපේ ඉලක්කය, දෙවියන් කෙරෙහි අපේ විශ්වාසය හරියට පැහැදිලිව තියෙන්න ඕන. එහෙම පැහැදිලිව නැත්නම් තමයි ස්වාමිනී ස්වාමිනී කියලා අපි කොච්චර කෑ ගැහුවත්, ස්වාමිනී ස්වාමිනී කියලා කොච්චර ඉල්ලුවත් සමහර වෙලාවට අපිට තේරෙනවා වෙන වහන්සේ නිහඬයි වගේ. ඒ නිසා අද දවසේ ස්වාමිනී වහන්සේ කියනවා මේ පර්වතය මත ගේ හදාගන්න කියලා. මේ හදන ගේ එන අභියෝග සුළංගෙනවා, ජල ගැලීම් වෙනවා. හැබැයි ඒ තැන් දෙක තමයි වෙනස්. මොනවාද? එක්කෙනෙක් හදනවා පර්වතයක් මත, අනිත් කෙනා හදනවා වැලි මතගේ. එතකොට එකම අභියෝගෙන්නේ පර්වතය මත ගේ හැදුවත් සුළං හමනවා, ජලය ගලනවා. වැලි මත ගේ හැදුවත් සුළං හමනවා, ජලය ගලාගෙන එනවා. හැබැයි විනාශය වෙන්නේ වැලි මත තිබුණු ගේ. මොකද හේතුව? ඇතුළේ තියෙන මේ පර්වතය මත ගේ හදද්දි දාන පාදම බේස්මන්ට් එක ශක්තිමත් නිසා. හැම වෙලේම අපේ විශ්වාසය සුල ස්වාමිනී ස්වාමිනී කියලා කෑ ගහනවා නම්, ස්වාමිනී ස්වාමිනී කියලා අපි ඉල්ලනවා නම්, අපේ හදවත දෙවියන් වහන්සේට ඔසවද්දි අපේ පදනම බේස්මන්ට් එක අපේ මූලික අඩිතාලම ශක්තිමත්ද? මගේ අරමුණ හරිද? මම ඉල්ලන දේ ස්වාමින් වහන්සේ කෙරෙහි හදවතින්ම ඉල්ලනවාද? උන්වහන්සේ කෙරෙහි මම පැහැදිලි පිරිසිදු චේතනාවෙන්ද ඉල්ලන්නේ? ඉන්පස්සේ තමයි මගේ විශ්වාසය. මෙන්න මේ දේවල් තමයි අපේ අත්තිවාරම බවට පත් වෙන්නේ. ඒ නිසා දවසේ පළවෙනි දේව ප්‍රකාශනය කියනවා තිරසර අරමුණු ඇතිව ඔබ කෙරෙහි විශ්වාස තබන සියලු දෙනාට සමිදාන සමුදුනි ඔබ සදා ශාන්තිය දෙනසේක කියලා. අපේ ජීවිත තුළ ඒ ස්වාමීන් වහන්සේ තුළ එකම අරමුණකින් සහ එකම විශ්වාසකින් යන කෙනාගේ ජීවිතේ පස්සෙන් එන්නේ ශාන්තිය.
අපේ ජීවිතවල ගොඩක් අය කැළඹීම් තියෙනවා ගොඩක් ප්‍රශ්න හැම කෙනාගේම ජීවිතවල යම් යම් ඒක ලොකු කුඩා විදිහට වෙන්න පුළුවන් ප්‍රශ්න අරගල තියෙනවා රෝගී තත්ත්වයක් අමාරුකමක් පෞල්වල ප්‍රශ්න හැම කෙනාගේම ජීවිතවල ගැටලු තියෙනවා හැබැයි එහෙම ගැටලු තිබ්බත් ශාන්තිය හොයද්දි ස්වාමීන් වහන්සේකින් ශාන්තිය හොයද්දි ඔබ තුල ලක්ෂණ දෙකක් තබා ගන්න පළවෙනි දේ තමයි ස්වාමීන් වහන්සේ ගාවට යනකොට තිරසර අරමුණු නැමැති පදනම දමා ගන්න විශ්වාසය නැමැති පදනම දමා ගන්න ඒ පදනම හදා ගන්න වෙනස් නොවන රළු සහිත පර්වතයක් මත පර්වතයේ පාට මොකද්ද කියලා වැදගත් නැහැ පර්වතයේ ස්වභාවය මොකද්ද කියලා වැදගත් නැහැ පර්වතේ පාසි බැඳිලාද නැත්නම් මේක උස එකක්ද මිටි එකක්ද ලොකු එකක්ද දිග එකක්ද එහෙම නෙමෙයි නමුත් හදන්නට උන පර්වතයේ මත ඒ කියන්නේ අපේ අරමුණු තිරසාර අපේ ජීවිත ස්වභාවය නෙමෙයි වැදගත් ජීවිතේ ස්වභාවය කොච්චර කැළඹිලාද කොච්චර කඩාවැටලාද කොච්චර දෙවියන්ගෙන් ඈත් වෙලාද කියලා එහෙම නෙමෙයි පර්වත ස්වභාවය නමුත් ඒ පර්වතේ ශ්‍රලු ජීවිත කර්කශක තත්වයේ උඩ ගොඩනගා ගන්නට උන අපේ ස්ථීර අරමුණ දෙවියන් වහන්සේ කෙරෙහි ස්ථීර විශ්වාසය එතකොට තමයි ප්‍රේමවන්තනි අපේ ජීවිතවල වතුර ගලාගෙන එද්දි ජල ගැල්මකට වගේ අභියෝග ප්‍රශ්න එද්දි ඒ වගේම සුළං ගසාගෙන අපිවත් එක ගසාගෙන යන තරමේ ප්‍රශ්න එද්දි අපේ පදනම හරි නිසා ස්වාමිනී ස්වාමිනී කියලා අපිට කෑ ගහන්නට පුළුවන් ස්වාමිනී ස්වාමිනී කියලා ඉල්ලන්නට පුළුවන් ඒ නිසා අපේ වැටීම කවදාකවත් භයංකාර බවට පත් වෙන්නේ පර්වතයක අපි ගේ හදලා සිටින නිසා අපිට මේ නිවාසය තුල අපගේ විශ්වාසය නැත්නම් අරමුණ ස්ථිර අරමුණ නැමති නිවාසය තුල සුවසේ අපිට ජීවත් වෙන්න පුළුවන් අවට විනාශකාරී දේවල් වෙද්දී ඇයි අපේ ස්ථිරත්වය අප තුර තිබෙන නිසයි නා ස්වාමීන් වහන්සේ හැම වෙලෙම අපේ ස්ථිරත්වයේ තමයි දැනගන්නට පිළිතුරු ගියේ කියනවා සමිඳුන්ගේ නාමෙන් වඩින තැනැත්තේ ආශිරි ලද්දේය කියලා ඉන්පස්ස කියනවා සමිඳුනි දැන් අපට ජයත් කර දුන මැනව සමිඳුන්ගේ නාමෙන් වඩින තැනැත්තෝ ආශිරි ලද්දෝය දේ සමිදානෝ දෙවිඳානෝය එතුමානෝ අප ආලෝකවත් කරන උත්කර්ෂවත් ලෙස ප්‍රීතියෙන් ඉපිලි එක් රොක්ව පුදසුන කරා පාන ගන්න උන්වහන්සේ අපි ආලෝකමත් කරනවා ඒ නිසා හැම වෙලෙම පිරිසිදු සිතින් ප්‍රීතියෙන් ස්ථීර බලාපොරොත්තුෙන් විශ්වාසයෙන් යන්නට කියලා උන්වහන්සේ කියනවන්නේ එහෙම කෙනා තමයි ස්වාමිනී ස්වාමිනී කියද්දී උන්වහන්සේ සවන් දෙන්නේ ඒ නිසා අපි තුල ඒ ආලෙලුයා ප්‍රකාශනී සාදුකාරී කියනවා වගේ ඔබේ දෙවිඳානෝ වඩින ස්වේක අපේ දෙවියන් වහන්සේ වඩීම බලාපොරොත්තුෙන් මේ ආගමන කාලේ ඉන්න අපි හැම දිනම යාක්ෂා ක්‍රමයේ ස්ථිර බලාපොරොත්තුව අපිට ඇති කරලා දෙන්නට කියලා ආමෙන්. සහෝදර සහෝදරීනි මාගේ සහෝබගේ ආගය සියලු පලෑති දෙවි ස්වාමීන් වහන්සේට ප්‍රසන්න වන පිණිස යාඥා කරන්න ස්වාමීන් වහන්සේගේ නාමයට ප්‍රශංසාවත් මහිමයත් අතුණු සඳහාද
අපට තමන් වහන්සේගේ මුරුෂතෝ සභාවටත් ප්‍රයෝජනයක් වනු සඳහාද ඔබගේ හස්තවලින් ස්වාමින් වහන්සේ මේ ආගය පිළිගන්නාසේක්වා දෙවි ස්වාමිනි ඔබ වහන්සේකින් අප ලබාගත් දීමනාවන් ගැන සෑදුණු මේ පුතපඬුරු පිළිගනු මැනව මෙලෝ ජීවිතයේදී ඔබ වහන්සේ වෙත භක්ති ආදරය දැක්වීම සඳහා ඔබ වහන්සේ සකසාදුන් මේ යාගය මගින් සදාතන ගැලවීමේ තිලිනේ ලබා ගැනීමටද අපට මඟ සැලසුව මැනව මෙකී දේ අප ස්වාමීන් වන ජේසුස් ක්‍රිස්තුන් වහන්සේ උදෙසාම අපට ලැබේවා ආමෙන් ස්වාමින් වහන්සේ ඔබ සමග වනසේක්වා ඔබ සමගද වෙනසේක්වා ඔබගේ සිත යොමු කරන්න ස්වාමින් වහන්සේ වෙත යොමු කර සිටිමු අපගේ දෙවියන් වන ස්වාමින් වහන්සේට ස්තුති කරමු ඒ යෝග්‍ය බෝධ යුතුය බෝද ක්‍රියාවකි පරිශුද්ධ පියාණනී සියලු බලස සදාතන දෙවි ස්වාමිනි අප ස්වාමින් වන ක්‍රිස්තුන් වහන්සේ මගින් සෑම කල්හිද සෑම තැන්හිද ඔබ වහන්සේට තුති පිදීම සැබවින්ම යෝගේ යුතුය සාධාරණය ගැලවීම දායකය උන්වහන්සේ මිනිස් බව ගනිමින් බගයපත්ව අපාතරට පළමු වන වරට පැමිණි කල ආදී සිට ඔබ පිළියෙල කර තිබූ සලස්ම ක්‍රියාත්මක කරමින් සදාතන ගැලවීමේ මාර්ගය අපට සලසා දුන්සේක උන්වහන්සේ සිය මහිමතාවයෙන් දෙවන වර වඩින දින ඒ ගැලවීමේ පොරොන්දු අප කරෙහි ඉටුවන්නේ මෙයයි ස්වීර අපේක්ෂාවෙන් යුතුව උන්වහන්සේගේ ආගමනය බලාපොරොත්තු වී සිටිමු ඒහින් සුරදූත අග්‍රදූත සුරසේනා සමූහයෙන් නිරන්තර සාදුනාදයට අපගේ ගීත රාවය දෙක් කරමින් ඔබ වහන්සේගේ මහෝත්තම භාවය අපි මෙසේ වර්ණනා කරමු සුවිසුද්ධිය සුවිසුද්ධිය ලෝකාගර දෙවි ස්වාමින් වහන්සේ සුවිසුද්ධිය අහසත් පුලවත් ඔබගේ මහිමේ පිරී තිබේ ස්වර්ගයේ ජය ශ්‍රී වේවා ස්වාමින් වහන්සේගේ නාමයෙන් වඩිනු තුමානෝ භාග්‍යවත්ය සදාය උන්වහන්සේ දුක් සහිත මරණයට සිය කැමැත්තෙන් තමන් පවරා දෙනු පෙර පූපේ රැගෙන ඔබ වහන්සේට තුති පුදමි. ඒ කඩාස්වකීය ශ්‍රාවකයන්ට දෙමින් මෙසේ වදාළසේක. ඔබ සැම මේන් ගැන අනුභව කරන්න සැබවින්ම මේ ඔබ උදෙසා පවරා දෙනු ලබන මාගේ ශරීරයයි. රාත්‍රී භෝජනයේ වැළඳූ පසුව උන්වහන්සේ සියම් කුසලානද රැගෙන නැවත තුති පුදා ස්වකීය ශ්‍රාවකයන්ට දෙමින් මෙසේ වදාළසේක. ඔබ සැම මෙයින්ගෙන පානය කරන්න සැබවින්ම මේ අභිනව වූ අනන්ත වූ ගිවිසුමේ මාගේ රුධිර කුසලානයි. පව් කමාව සඳහා ඔබ උදෙසාද සියලුම මිනිසයන් උදෙසාද ये वागुरुनु लबन्ने मासे किरेम पिनिस मेय सिदु करन्न अब विश्वास करना बिरास प्रकाश करमु स्वामिनी ओब वहन्से उकुत वूसेक स्वामिनी ओब वहन्से उत्तान वूसेक स्वामिनी ओब वहन्से नवत वडिन सेक एहिन प्यानिनी उन वहन्से के मरने द उत्ताने द सिहिपत करमी जीवन दायक पूपेद गैलवीम दायक कुसलान दाप्य बोहन्से ट पुद करमु ඔබ හැමෝම සිටමින් ඔබට සේවය කරන්නට සුදුසන් වශයෙන් සැලකීම ගැන අපි ඔබ වහන්සේට තුති පුදමු.
कृष्ण वाहन से गे श्री शरीर श्री रुदीर सहभागी वर्णा उपस्म शुद्धात्मेन विशिनेक सत्कर्म लाभन सवन तवाय सिटीम स्वामिनी मुनुल वही पैतृ पवत्ना उपवहान से गे शुदो स्वभाव सी कल मैनव फ्रांसिस नियमित अप शुदो तुम पियानंद मेलकम खाल दिनल रंजित नियमित अपगे अग्रद गुरु तुमंद सियलुम सहायक रद गुरु तुमान लाद अपगे सरद गुरु तुमान लाद सकल पूजक पिरिसुद समग एम स्वभाव दया गुणेन पिरिपुन पान्नट सलस्सुनु मैनव मेम दिव्य पूजा आगे सदा बैति बारदायकत्व दुए सिलु दिनागे पौलि दिविस्वामी वहां सेवित कंदवागत ये सैमने सी किया गया आत्म्यान वेनुवेन याज्ञा करमु उत्ताने बलापुरत्वमी अपगे सहोदर सहोदरी अंद उपवहंसे के दयानुकंपाव करे विश्वास या तू ने सुन अनुकुश्यालंद सीकर उपवहंसे के श्रीवत मरुले आलोके वितटोन पिलिगत मैनव अपस्यालंट दयानुकंपा कल मैनव भाग्यवत देव माता वनवन कनिमरिया वंद भागवत पोस सुलवरुंद सैम काल उपवहंसे के कमैत कर मिंद विगेउ सिलु शुद्धवांत अंद समग सदा जीवन सहभागवी मट अप सुदुसान कल मैनव तवदो ना समग उपवहंसे प्रशंसा क्रीमृत उपवहंसे गे महिमे वर्णना क्रीमृत उपवहंसे गे पुत्रवु जेसुस कृष्ण वहंसे मगिन अपट वरम दुन मैनव उन्वहंसे मगिंद उन्वहंसे समगद उन्वहंसे किरहिद सियलु पलैति देवी प्याननी शुदात्मेन वहांसे हा समग एक एडवसन्ना उपवहांसेट सकल गौरवयात महिमयात सदहाट मात्वेवा स्थिर आरमुण किंग हा स्थिर विश्वास किन युतुव किसी देखा विनाशकल नु है कि ए पार्वत अक्मत स्वामी वहां से गे निवास तनागनट विश्वास निवास तनागनट स्वामी वहां से गे शक्ति लला गैलवी मताय खान पन तिम प्रगुणवी देपुदेशन पूर्णवी अपेडितर मिसे याक्षा करमु स्वर्गे वैरसिन अपगे पियानी उपवंसे के श्रीनामेट प्रशंसा वेवा उपहंसेगे राज्य प्रमिनेवा उपहंसेगे कमेत स्वर्गे में मिलवेदी ट्वेवा अपगे दिनता पूछनियता प्रदाने कलमैनव अपट वार्द करनागे वैरदी अपक कमा करनाक में अपगे वैरदी दे कमा कलमैनव पाप अवस्थावंट असुवीमट अपटी रनुदी आयापतिन अपमुदा कतमैनव स्वामिने सिलु आयापतिन अपमुदा गन्नामेंद अपगे में जीवित कालेदी अपट सामय दिनमेंद अपि आयदिमु एविट बोहांसे गे करुणाभर पीठ लैब निरतुम पवन विधि सियलु करदरे सुरक्षित भी अपगे गलवुम करुवानन्वन जेसुस कृष्ण वहांसे नैवत फैमिली में भाग्यवत अपेक्षा वे नपि वेज्जेन्ने मु मग्निसाद यदन राज्यद बलेद महिमेद सदाटम उपवहंसेगे साम्य ओब समग तबाया मी मागे साम्य ओबट दिमी स्वकीय श्रावके नमता वदाल जेसुस कृष्ण स्वामिनी उपवहंसे अपगे पाप एनुतका बोहंसे के स्वभावे विश्वासे सलका उपवहंसे गे कमत परिदेम स्वभावट साम्येद समगेद दाने करन्नट करुणा कल मैनव उपवहंसे सदाहटम वेडवसन सेक रजकम करण सेक स्वामी वहंसे गे साम्य उब समग नितरम पवतेवा उब समगद पवतीवा अपे किन काटे सामे प्रार्थना करमु ओबट सामे वेवा लोवे पौहरण देवाच बालज्ञानिनी अपट करुणा कल मैनव लोवे पौहरण देवाच बालज्ञानिनी अपट करुणा कल मैनव लोवे पौहरण देवाच बालज्ञानिनी अपट सामे तुन मैनव
මිනදේ වාජපාලකයාණෝ මෙන අපගේ විශ්වාසයේ ස්ථීර පදනමක් මත ගොඩ නගන ස්වාමින් වහන්සේ උන්වහන්සේ කෙරෙහි විශ්වාසය තබමින් උන්වහන්සේ තුල ශක්තිමත් වන්නට ස්ථීරයෙන් අපගේ විශ්වාසයේ ස්ථීරව පදනමක් මත තබා ගනිමින් පර්වතයේ මත ගෙදර සාදා ගන්නට ආරාධනා කරන ස්වාමින් වහන්සේ ඒ විශ්වාසයේ නිවස උන්වහන්සේ කෙරෙහි විශ්වාසය තබමින් උන්වහන්සේව ලබන්නට පැමිණි අප සියලු දෙනාම භාග්‍යවන්තයෝය ස්වාමිනී ඔබ වහන්සේ මාගේ නිවසට වඩින්නට මම සුදුස්සෙක් නොවෙමි එහෙත් වචන පමණක් වදාළ මැනව එවිට මාගේ ආත්මය සුවවන්නේය आत्मीक आकारे दिव्य प्रसाद वहंसे लबागनीमे याज्ञाव सत् प्रसादे वडसचिन जीवमान जेसु समिदुनी मे मुहुते सक्रमेंतु आकारेन ओब वहंसेव लबागन्नट नुहकी बैवीन आत्मीक आकारेन ओब वहंसेव लबागन्नट बोहोसे आशावेमे जेसु समिदुनी मागे हृदयट वडिनवा सुंदे आमेन අපේ යාඥා කරමු දෙවී ස්වාමිනී මේ විපුල ඵලදායක අභිරහස්ස මගින් අප සැමට යහපතක් සලසා දීමට කරුණා කළ මැනව අනිත්‍ය වූ මෙලව ජීවත් වන අපට නිත්‍ය ජීවිතයේ පතමින් ස්වර්ගීය සම්පස්ස වීමට ඉගැන්වුව මැනව මෙකී දේ අප ස්වාමීන් වන जेसस कृष्ण वाहन से उदिसा मा पटले बेवा स्वामी वाहन से ओब समग बन सेकवा ओब समग बन सेकवा सियलु पलेति देवी महोत्तम आनंदवन पियानुद पुत्र आनुद शुद्धात्म आनुद ओब आशीर्वाद करा रक्षा करण सेकवा යන්න සාමය ගෙන යන්න දිව්‍යන් වහන්සේට සෝස්ත්‍ර වේවා සාන්ත මරේණී දේව මෑණීනී පාපිය පොදෙස දැනුත අපේ මරණ වලදී තියාක්ෂා කර මැනව ආමෙන් අද දවසේ නිවෙස් වල සිට මේ උතුම් දිව්‍ය පූජා යාගයට සහභාගී වූ සැමට දේව ආශිර්වාදය ප්‍රාර්ථනා කරනවා ඔබ සැමට ජේසුපීඩයි ජේසුපීඩයි පියාණනි
දින සුදු හිම ඉගිලෙනවා අතු මත මුතුමින් බබලනවා ඉරු කෙන් සුදු ඉතල වෙනවා සෙම තැන රිදි වගේ සෙම තැන රිදි වගේ kangu pira bangam gamanin besinava dia bidu ega solava මෙම දිව පූජා යාගය ඔබ වෙත ගෙනීමට හැකි වූයේ ස්වර්ගස්තව පස්මසක් සපිරෙන ආදර සැමියාණන් පියාණන් මුත්තනුවන් වන දොන් ජෝසප් ගාමිණී එදිරිසිංහ මහතාගේ ආත්මය වෙනුවෙන් දෙවිතුන් යදින ආදරණීය බිරිඳ ඇතුළු පවුලේ ආදරණීයන් සැම විසින් දක්වන බැතිබර දායකත්වේනි. ඔබ අප සමග නොසිටින බව අප හදවත් තවද නොපිලිගනි. ඔබ අපට ජීවිතයද ශක්තියද විය. ඔබ නොමැති නත්තල පෙරමෙන් නොවන අතර ඔබ නොමැතිව දැනෙන වේතනාව කිසිදා පහව නොයනු ඇත. අප ඔබට බොහෝ ආදරය කරන අතර නිතර සිහි කරන්නෙමු. ස්වාමිනී ඔහුට නිත්‍යා සන්තර්පණය ලබා දුන මැනව.